சுமனதாச. முதலாளி மாத்தியா? ஏப்பா சுமனதாச. அர மேனேஜர் கேனக்கு இல்லலா. அப்பி வத்திரைதாப் தென்னிமட்ட கீதினைக்கித்திர இல்லும் கராது. மங்கித்தன விதியட் இல்லும் பத்திர ஹயாக்கதக்கித்திர ஆவா. சுமனதாச. ஏயுக் கோட்டம் हत्वे निदा, दवाल लेकोलहाट, सम्मुक परिक्षिने रिंद केला, टेलिग्राम कहा. येन उक्कोम सेटिफिकट, अरगन इंद केला, लिये लाद्म. इतो कोट काउरुवारी, एन्नते? एहमय मुदलाली. हने, अप्पे, दवाल्ट कहम कांड उहे, गिदरीन विलावक हैटी, उहेट क्युवाट वैडी होंदाई, काट गाल யோதி, மெனேஜர் கேனே கண்ணக்கல் மாட்ட மேவிதிரு மான்சி நோவி பே. ஏக்க தேருங்க கண்ட தரங்க மேக்கிட்ட முலையாக நேதியாட்டி. மான் உட்ட பலாகின் இன்னும் நினை. மான் பொட்டக் கேட்டுமேட்டு உன்னும். எத்தன் இன்னும் யகான் நட்டாய். பெரிவில்லாவாத் கல்மோல் வெருணும். அப்பட்டா அர கேச்ரித்தமுக்காத்த லிடக்க ஏதன வைக்கி அன்னி. ஏக்க ஹெதுனும் துக்கின்னு வேண்டு தமுண்டு மிசாக் வினக்காட்டது. தெங்கமத்தைவித் கேம கேவனம். கேம உந்துடும் சீதல வேலாத்தேத்தி. மாங் உயே ஆசையிந்தமாய் அது மேகரல் மாலும் இவ்வே. யாங்க, யாங்க. குமாரி, மன்னாதே சர்க்காரே வெல்லுவினே. முன சர்க்காரே அது? அரு சாகித்துக்காரே. முகதித்து உம்மடி சர்க்காரே வெல்லுவினேத்து? அப்பா, முகுத்த அன்னிமனேத்தி போடி பாபா. உம்மலமே முனாக்கியனாதுகில் மட்டனான் உம்பல நிக்காயிந்த பல்ல, முனை சொர்க்காரலாயிந்தான் நாவத் மமலாயிந்தான் கியனேனி. அப்பிட்டு கொகிந்த ஹுமசாஸ், அப்பி நாம் பெனலதையின்னி. மங்க கக்கியன்ன, உம்பலகி மிம்மே மாவுமனின்னிப்பா. அப்பு உம்பட்டு கேண்டிக்கியாது, ஹரி ஹரி தெங்குவி கத்தானாத்தல் அப்பியாம். மோனின் ராஜிகா. குட் மோனின். கோகமுது திங்க அலுத்துருத்துரு. கியான் தரந்தேன்ன. ஏக்க நிம்மி மங்கேவே, உம்பி பிரேமவாந்தேகேன். முனுவாது முட்டு அப்பிக்கன தனகான்னும். சுமல்கன கித்திராயே தன்னுமது. தனகாத்தாம்முக்குது. தானன் நியோகியத்தேம்மு. தாத்த மட்டு விருத்த வேண்ணினே. முகது புஞ்சாம்ம முனுவாக்கிவுவா. தாத்த கீதே மங்கன ஆதரையாத்தியேன். மங் அசரனேக்கியக்கியல மங்கன தாத்த அரியிரு துப்பேனோ. இம்னம் கமக்னே மங்கித்து புஞ்சமமா இருஷயக்கார் கேணியக்கியல. துப்பேன் எப்பாராதி உம்பட கொந்து கொள்ளி கம்பிலா இன்னவனே. உம்பே கொள்ளாட பணவாகி ஆதரிங்கிட்ட பங்கத்துக்கு உம்பட வரதின்னே. மோனிங் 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 சார். மோனிங். குட் மோனிங் சார். மோனிங்.
හිට එනවන යන්න මංර පරිසමේ බයි. උපාලි සිල්වා. ඔව් සර්. වයස අවුරුදු 34යි. පැන සාතිකේ. සර් ඒක අයිදුම්පතේ අමුණලා ඇති. ගමේ හැලියෙකුට. එහෙමනේ. ඔව්. සුදුසුකම් අනුව නම් උපාලි බොහොම හොඳයි. නමුත් මීට කලින් කරපු රස්සාවක් ගැන මේකේ කිසිම සඳහනක් නැහැ. මුකුත් රස්සාවක් කරේ නැද්ද? කෙරුවා. ඒක කොහෙද? කලාවේ කලාවේ නෑද වෙන කෙනෙක් ගා වැඩ කළේ. ඒකයි ඔය අයදුම්පතේ ගැන සඳහන් කළ නැත්තේ. අධ්‍යාපන සුදුසුකම් විශ්වවිද්‍යාල ප්‍රවේශය දක්වා ඉගෙනගෙන තියෙනවා. උපාලි ගැන මට පැහැදීමක් ඇති වුණා. මොකද මේ වගේ තැනක ලියකියවිලි ගැන හොඳ දැනීමක් තියෙන්න ඕන. හැබැයි ඔක්කොටම වැඩිම මට අවශ්‍ය වන්නේ විශ්වාසවන්තකම. නෑ මහත්තයා. මහත්තයර මං ගැන තේරුම් ගන්න වැඩි කාලයක් යන එකක් නැහැ. මටත් ඕන කරන්නේ විශ්වාසවන්ත සේවකී. වල්. කීයක් විතර පඩිය බලාපොරොත්තු වෙනවද? අනේ මහත්තයා මං එහෙම ලොකු පඩියක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මං තනිකඩ යන්නේ. මට මේ ජීවත් වෙන්න කියලා යමක් ලැබුණොත් ඒ හොඳටම ඇති. මං ඉති උපාලි පවුලක් කරා එහෙම දරුවන්ට ඇති කියලා. මං පවුලක් වෙලා හිටියා. ඒත් ඒ ගෑණි මාතිරිසන් ගෑණික් මහත්තයා. බැරිම තරම් මං ඒ ගෑණිකෙන් වෙන් වුණා. දැන් මට හිතෙනවා ඒ මරෝගලෙන් බේරිච් එක මගේ පූර්වයේ වාසනාව කියලා. හොඳයි හොඳයි. ඒවා අපිට පස්සේ කතා කරන්න පුළුවන්. ඒවරත් මහත්තයා මට මේ පුංචි ප්‍රශ්නෙකට තියෙන්නේ මේ නවාතැන් ගන්න තැනක් නැති. ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. ඒකට අපි මොනවා හරි කරන්න බලමු. හොඳයි. අදට මේ තියෙන කාමර කැලේ නවතිමු. මම මේ ටැක් එවන්න. එමනම් අපි හෙට ඉඳලා වැඩ පටන් ගමු. හොඳයි. මොකද නංගි නිදා වැටෙන්නේ? අක්කට පිස්සු. කවුද නිදා වැටුනේ? අනේ අනේ ඇස් දෙකට දැක්ක දෙයක් නෑ කියනවනේ. අක්ක හිතුවේ මං නිදා වැටුණා කියලාද? මම මේ පාඩම් කරපු දේවල් මතකද කියලා බැලුවා. ඔන්න අදයි සෝමේ මගේ හිතට සැනසෙල්ලක් ලැබුණා. අර මක්කටේ? ඔහෙට කියන්ද මගේ අර පත්තරේ දැන්වීමට හොඳ යස ඉලන්දාරියෙක් ආවා. බොහොම නිවිච්ච මනුස්සයා. මම මිනිහගෙන් අඩිය කීයක්ද ඕනේ කියලා අහපුවාම කැමති ගානක් දෙන්නයි කිව්වා. ඉතින් ඔහෙ රස්සාවට ගත්තා. ඔව්. අනේ මන්දා. ඔය හැමතිස්සෙම මිනිසුන්ට රැවටෙනවා. හොඳ කෙනෙක් වුණොත් හොඳයි. නැත්තම් සල්ලි ලාච්චුව සුද්ධ කරගෙන පැදුරටත් නොකිය යන්නේ ඇයි? පිස්සුද යෝදි? ඒ ජාතිය මිනිහෙක් නෙමෙයි යා. මේ ඔහේ මේ ගිල්බර්ට් ගැන තාම හරියට දන්නේ නැහැ. දැන් ඉතින් කාරි නැහැ. ඒ රාජකාරී ඒ මනුස්සයාට පවරලා දැන් ඔහි ටිකක් විවේකයෙන් ඉන්න බලනවා. ඒකනම් ඇත්ත තමයි. දැන් නම් නිදිමත අයක්කේ. ඔය පාඩම් කළා තිබරද? ඔයිට වැඩි උනන්දුවෙන් පාඩම් කරන්න ඕන. එතකොට මම වගේ ඔයාටත් හොඳ රැස්තාවක් කරන්න පුළුවන්. අක්කේ, අක්කගේ විස්තර ටිකක් කියන්නකෝ නින්ද යනකම්.
එහෙම කියන්න තරන් දෙයක් නෑ නංගි. සුමල්ලායගේ සුමල්ලායගේ විස්තර ටිකක් කියන්නකෝ. අක්කයාව මෙහෙ එක්කගෙන එනවද? හොඳට තියේ. පුංචි අම්මගේ හැටි දන්නවනේ. ඒකනම් ඇත්ත අක්කේ. කාලයා ප්‍රශ්න විසඳයි. ඔයා බය නැතුව ඉන්නකෝ. මෙයාට දැන් හොඳට පැහිලා. ඔය ලයිට් එකේ නෙවලා නිදාගන්න. පැහිච්ච ආච්චි. මං ඔහෙගෙනුත් අහලා අර මිනිස්සයාට තනක් හොයාගන්න කල මෙහෙ ඉන්න කියන්නයි කල්පනා කළේ. හැබැයි ඔහෙට ඕල් මාදද? කාගේ කවුද කියලාත් හරියට දන්නේ නැතුව මේ ගෙදර නවත්ත ගන්න පුළුවන්ද? ඒ මිනිස්සෝ ඔහෙ දැක්කම ඔහොම කියන එක නෑ. ඒ මිනිස්සයා තනිකඩේ. හාපෝ. මේ ළමිසියෝ දෙන්නෙක් ඉන්න ගෙදර. ඒ වගේ මිනිස්සෙක්ව කොහෙත්ම නතර කරගන්න බෑ. අක්කේ, අම්මයි තාත්තයි රණ්ඩු වෙන්නේ කාගෙනද? අපිට කවුරු වුණාම මොකද? අපි නිදාගමු. හරි හරි ඔර ගෝර්නඩෝ නතර කරගන්නවා. දෙයියන්ගේ නාමෙට. අපේ මහත්තයා වැඩට ගත්තයි කියාපු. ඔව්. මම තමයි. මං තමයි උපාය. වාඩි වුණා නම්? නෑ. කමක් නෑ. මහත්තයාගේ පණිවිඩයකට ආවේ. ගිණුම් පොතක් මහත්තයාගේ කාමරේ තියෙනවා කියලා ඒක ගේන්න කිව්වා. එහෙනම් ඔයා හම් පොඩ්ඩක් ඉන්නකෝ. මං අරගෙන එන්න. හොඳයි. මේක වෙන්න ඕන මහත්තයා කියපු පොත. ඔය බලන්න. ආව්. මේක තමයි. මං එන්න. හා හොඳයි.
මොකටද මං ඔයාගේ යෝජනාවට විරුද්ධ වෙන්නේ? ඒ කිව්වේ? මං කිව්වේ අර අලුත ගත්ත මිනිසයා ගැන. ඔයාගේ කැමැත්තක් කරන්න. ඔයාට විශ්වාස නම් මං මොකටද අකමැති වෙන්නේ? මං අර මිනිසයාව මෙහි නතර කරගන්න බැහැයි කිව්වේ මොකවත් හන්ද නෙමෙයි. අපේ ගෙදර ළමිසියෝ දෙන්නෙක් ඉන්න හින්දා. කමක් නෑ. අපි එහෙමනම් ස්තෝපු කාමරේ ඇඳක් ලෑස්ති කරලා දෙමු. නේද? කොහොම හරි. පස්සේ හරි සෝමිට මං කියන දේ තේරුම් ගියා. ඒකට මට හරි සතුටුයි. මිනිහා මෝලේ වැඩි වුණාට පස්සේ අපේ ගෙදර වැඩවලට උනත් උදව්පදව් කරන්න ඉඩ තියෙනවා. ආ, එහෙමනම් මට අද අවසර කාමරේ ලෑස්ති කරලා තියන්න පුළුවන්. අද ඉඳන් මෙහි ඉන්න කියමු. එහෙනම් හරිනේ. මං ගිහින් එන්නම් සෝමි. හොඳයි. රාධිකා, මොකද්ද මේ කන්තෝරේට ඇඳලා ඇඳුම? හැබැයි උඹට ලැජ්ජාවක් කියලා දෙයක් නැද්ද? ඇයි මොකද්ද මේ ඇඳුම ඇඳහම ඇති වැරද්ද? වැරද්ද? තව කට ගහගෙනත් එනවා මෙතන.
අපි ඉන්නේ ගමක. ගමේ හැටියට ඕන ඇඳුම් තෝර බේර ගන්න. පිරිමි ඇඳෙන ඇඳුම් ගෑනුවන් දින්නේ නැහැ, තේරුණාද? ඒවට මිනිස්සු හිනා වෙනවා. ඔව් ඉතින් මම මොකක් ඇඳද්ද පුංචි අම්මට වැරදීනේ. මං ඒක දන්නවා. මේක හැදෙන්නේ මහා අවලං විදිහටමයි. මේක දන්නේ මගේ හැටි. මාත් එක කට ගහගෙන ආවොත් මේ කට කඩනවා, තේරුණාද? ඔබ මගේ හැටි දන්නේ නැහැ, තේරුණාද? ඔබ කොහොමෙන්ද තමක් නැහැ, තේරුණාද? මේ ගෙදර තවත් ගෑන ළමෙක් ඉන්නවා. මට ඒකව හදා ගන්න ඕනේ. අම්ම නැති දරුවට කොයි විලෙත් ඔහම ආඩ පාලි කියන එක හරි මදි නේද සෝමේ? ඔය තාමද මට පෙරකොදෝරුකම් කරන්න? පුංචි කාලේ මුන්ගේ අම්මා නැති වුණාට පස්සේ ඔය මාව මෙහාට ගෙනාවා. ඒ දවස්වල ඉඳලා මමයි අම්මා කෙනෙක් වගේ මේකෙම හැදුවේ. කෙලෙහිගුණ දන්නේ නැති උන් අප්පගේ දුවනේ. සෝමේ, මේ පාන්දරක මගේ යකා උස්ස ගන්න එපා. ඔබගේ දරුවා ජාතක කළේ මමයි. හරක්කි. මගේ දුවේ. මම ඔක්කොම අහගෙන හිටි. බොව ගණන් ගන්න එපා. ඔබ කැමති ඕන නැතුමක් ඇඳපා. උපාලි මහත්තයා පේන්නේ නැත්තේ කොහෙවත් ගිහිල්ලද? හිටිය මහත්තයා, ඔය ළඟ පාතේ යන්නේ නෑ මහත්තයා, මේ මැනේජර් මහත්තයා බැංකුවට ගියා. ආ, කියනකොට මර එන්නේ. ඉක්මංගල ඔහටික උස්සලා දානවා. ඇයි දානවා ඇයිසේ? මට මේ හත්ත දැන් දාවේ? ඔව් මේ දැන් මම බැංකුවට ගියා. ආ, ඔක්කොම රුපියල් 30000ක් තිබුණා. දැන් උපාලි මට ලොකු මහත්තයා කියලා කතා කරන්න එපා. මට ගිල්බර්ට් අයියා කියලා කතා කරන්න. මම උපාලිට උපාලි මල්ලි කියන්නේ. ඒ මහත්තයා එහෙම කතා කරන එක හරිද මන්දා? විකාර්, මේ බලන් උපාලි, සෝමක්කත් මමත් ඔයාට සලකන්නේ අපේම සහෝදරයෙකුට වගේ. අතකනේ අද ඉඳලා මම ගිල්බර්ට් අයියා, මගේ නෝනා සෝමා. මොනවද බොන්නේ? අපිට ඒක අබ්බමුනේ. පෙට අපිට තේ දෙකක් ගේන්න. ඔයා අද හරි වෙනස් වෙලා. ඇයි ඒ? ඇයි ඔයා එහෙම? නෑ, වෙනතට ඔයාගේ මූණ පිපිච්ච මලක් වගේ. අද ඔයා හරි වෙනස්. ඒකයි. ඔයා දන්නවනේ අපේ පුංචි අම්මගේ හැටි. එයා හරි නපුරුයි. මම මොනා කළත් වැරදි. ඒත් රාදි, තාත්තා ඔයාගේ පැත්තේනේ. ඒක ඇත්ත. ඒ වුණත් තාත්තා හැමතිස්සෙම ගෙදර නැහැනේ. ඉතින් ළඟදි නම් මෝලට ගත්ත මැනේජර්ව. තාත්තයි පුංචි අම්මයි කරට අරන්. ඒ මිනිහා දැන් ඉන්නේ අපේ ගෙදර. ඇත්තද? ඔයා දන්නේ නැහැ මට නම් ගෙදර අපායක් වගේ. මං සන්තෝෂෙන් ඉන්නේ කුමාරි නංගි හින්දා. කුමාරිවට ආදරෙයිද? අනේ ඔව්. එයා මගේ පුංචි අම්මගේ දුව වුණාට මාත් එක්ක හරි එකතුයි. මං එයාට ඔයා ගැන කියලයි තියෙන්නේ. ඇත්තද? එයා මොකද මං ගැන කියන්නේ? ඔයාව බලන්න ආසයිලු. දවසක ඔයාව අපේ ගෙදර එක්කගෙන ඉන්න කිව්වා. එහෙම આવොත් පුංචි අම්ම මට කොස්සෙන් ගහයි. ආ, එදාට තමයි ගෙදර යුද්ධේ පටන් ගන්න. ඒ කොහොමද යුද්ධේ පටන් ගන්න? ඔයාගේ මගේ සම්බන්ධය කාටවත් නතර කරන්න බෑ. සෝමේ, සෝමේ, කෝමේ අම්මන්ඩි. මොකද මේ වෙරියන් දෙන්නේ? ආ, මේ තේක බීලා හිටියනම්. සෝමේ, මට පියදාස මුදාලිගෙන් ආරංචියක් ආවා. වරකපොල පැත්තේ ගල් වලක් තියෙනවලු පදු දෙන්න. හැබැයි ලාබෙට ගන්නත් පුළුවන්ලු. සෝමේ, මේ වැඩේ හරි ගියොත්
අපේ මල කරේ. ඉතින් ඔහේ මේ හදිසි යන්නද හදන්නේ? ඉතින් කොහොම යන්නේ? මොනවද ළමයෝ? ඔය පිටකොටුවේ ඉඳලා පැයෙන් පැයට නුවර යන බස් තියෙන්නේ. ඉන්න සිටි බස්. පරි වෙලාවත් රැබෝ වුණොත්. මම මල්ලි මාරච්චිලා ගෙදර නැවතිලා ඉඳලා උදෙන් මෙන්න. මන්නවත් බය වෙන්න කාරි නැහැ. ඔයා තනියම යන්නේකේ සුමන දාසවත් එක්ක යන්නේක හොඳයි. පොඩි දුරක් ඈ. අනේ හැබැයි වරක පොළ කියන්නේ ඒ හැටි දුරක් ඈ. කවුරුවත් තෝර නැහැ. මං ගිහිල්ලා එන්නම්. අනේ මන්ද. ඔයා කියන දෙයක් අහන එකක් ඈ. ඔයා කැමැත්තක් කරගන්නකෝ. හ්ම්. කෝපාලි. මූලට යන්නේ නැති. මංකව මල්ලි මූලට ගියයි කියලා. අන්න අයියා කතා කරනවා. අයියේ. ආ මල්ලි. මං අර කියපු කාරණේට වරක පොලයක්. හැබැයි මලේ කිසිම අඩුවක් පාඩුවක් නැතුව මෝලේ වැඩ ටික බලා ගන්න ඕන. ඒව ගැන කියන්න ඕනේ නෑ අයියේ. අයියා හිටේටත් වැඩිය හොඳට මං ඒව ගැන බලා ගන්න. අයියා කිසි දෙයකට බය වෙන්න එපා. හරි. මට එන සුලංගු වෙනවා. මං ගොහින් එන්න. හොඳයි. අම්මේ. අම්මේ. මට පරක්කු වෙනවා. මම යනවා. ඇයි අද පන්ති යන පරක්කුනේ? මං හිතුවද පන්ති නැහැ කියලා. නෑ අම්මේ. ප්‍රශ්න පත්‍ර වගේකට උත්තර ලියන්න තිබුණා. ඒකයි පරක්කුනේ. ඒව කරන්න තිබුණේ රැටනේ. කොහෙද ඉතින්? පන්ති වැඩ අතපහු කරගෙන අක්කණ්ඩිත කෝප දූප කතා කරගෙන ඉන්නත් එපා ඈ. පාඩම් වැඩ අතපහු කරගෙන දැන් බොරු කියන්නත් එනවා. ඔව් ඉතින්. අම්මගේ වැඩේ මොනවා හරි කියලා අක්කට වැරදි පටවන එකනේ. කුමාරි, ඔබ දැන් හිතුවක්කාරයි. ඔය විදිහට අම්මත් එක්ක එක ටික විතරක් කියාගෙන ඉන්නපා. අම්මත් එක්ක එක ටික කියන්නත් පුරුදු වෙලා. කොහෙද? නරක අස්සරේනේ. මල්ලි දැන්ද නාන්න ආවේ? ඔව් අක්කේ. ඔමින්ද ඔන්න පරිස්සමෙන්. ඒ මා වෙටි. හරි. ඔන්න මා වල්ල ගන්න. මාව නාවන්න බැරිද? ගඟේ නෙවෙයි නං ඇත්තටම නාවනවා. මල්ලි මං උරු කඳ උඩ ඉඳ ගන්න. මගේ පිට ටිකක් අතුල් වෙනවද? යා යා. මොකද බලාගෙන ඉන්නේ? පිට ටිකක් අතුල්ලන්නකෝ.
නංගි ඔයා ඔයාලඟ බ්ලැක් රෝස් හොඳක් එනවා කොහෙන්ද නංගි කොහෙන්ද කියන්නකෝ අනේ අක්කේ ඔයා මේක කාටවත් කියන්න එපා එහෙම වුණොත් එහෙම අම්මා මාව මරයි මොකද කියන්න එපා කිව්වේ ඔයා මට කියන්න බය වෙන්න එපා අක්කේ අපේ ගල් මෝලේ වැඩ කරන සුමන දාස ඔව් ඉතින් කුමාරි ඇයි පොඩ්ඩක් ඉන්න දැන් ද යන්නේ හැමදාම මේ වෙලාවට තමයි යන්නේ මං දවස් කිහිපයක් බලන් හිටියා අද තමයි හම්බ වුනේ ඇයි මා වරදවා තේරුම් ගන්න එපා මං ඔයත් ඒ කතා කරන අවස්ථාවක නිකන් හිටියේ ඒ මොකද විස්තර ඔක්කොම ලියලා මේක ඇතුලේ දාලා ඇති මේක ගන්නකෝ මොකද ඔය මේක ගෙදර ගිහිල්ලා බලන්නකෝ අනේ මට නම් එපා ඔච්චර ආඩම්බර වෙන්න එපා මගින් සුළු තෑග්ගක් කියලා හිතන්නකෝ මට මොකටද සුමන දාසගෙන් තෑගි මේක ගන්නකෝ මම ගිහින්ලෙන්නා සුමන දාසට පිස්සු ඒ මිනිහ අපේ සේවකෙක්නේ ඔයාට ඒක තේරෙන්නේ නැද්ද මේක තාත්තට හරි පුංචි අම්මට හරි දැනගන්න ලැබුණොත් ඒ මිනිහගේ රස්සාවත් ඉවරයි අනේ අක්කේ මං නොදන්නකමට කරපු දෙයට දැම්මම මොකද කරන්නේ නංගි ඔයා දැන් පොඩි ළමෙක් නෙවෙයිනේ ඔයාටත් යමක්කම තේරෙනවනේ ඒ මිනිහා මොනාටද එන්නේ කියලා ඔයාට තේරුණේ නැද්ද අනේ ඇත්තමයි නෑ අක්කේ කමක් නෑ ඊට පස්සේ ඌ ඉන්න පැත්ත පළාතවත් බලන්න එපා තේරුණානේ සහෝදරයෙක් හැටියට මං සලකන්නේ අයියා විශ්වාස කරනවා නම් විශ්වාස කරන්න මේක නම් මගේම ගෙදර වගේ ආයේ හිමිටකම හදිස්සියක් නෑ මෙච්චර කාලයක් මං අයියට නොකියපු රහසක් තියෙනවා අයියේ අයියට විතරක් නෙවෙයි මං ඒක කිසි කෙනෙකුට නොකියපු රහසක් මම මීට කලින් හිටියේ අමුදාවේ. එතකොට මගේ නම ආනන්ද. මොනවා මල්ලි? ඔව් අයියේ. දැන් මගේ එකම යාළුවත් අයියා. නෑයත් අයියා. එකම ස්වාමියත් අයියා. අනේ මේ මාව වරදවා නම් තේරුම් ගන්න එපා. එතකොට මල්ලිගේ අම්මා තාත්තා ඒ දෙන්න මැරිලා හුඟක් කල් මං අයියට නොකියපු තවත් රහසක් තියෙනවා මං හමුදාවේ ඉන්න කාලේ සුවිනිට කියලා කෙල්ලෙක් එක්ක යාළු වෙලා හිටියා ඒක තමයි මගේ ජීවිතේ කෑවේ අයියේ මේ බලන්නකෝ ආනන්ද
මේ කීයද? 450යි. වැඩි නැද්ද? වැඩි නෑ මාත්‍යා. අඩු කරන්න බෑ. ඔව් අඩු කරන්න බෑ. ඕන්න ඕන්න. එනම් තේලයක්. එපා. ඕන්න. මොනවද? ආනන්ද. මේ ඔන්න මම මේ කරන් දුන්නා. මේ කරන් දුන්නා මේක තරන් දුන්නා. ආයි නම් මුකුත් ඉල්ලන්න එපා. මාස වේදමට සල්ලිත් නෑ. එනවා. ඔය වගේ මාස ගානක් අපේ සම්බන්ධය තිබුණා. ඒ ටික කාලෙට ඒක මාව හොඳටම සුද්ධ කළා අයියේ. මං රාජකාරි කර කර ඉඳලා මාස දෙකකට විතර පස්සේ දවසක් රෑසු විනීත බලන්ට ගෙදර ආවා. කුමාරි විභාග ප්‍රතිඵල බොහොම දුර්වලයි. ගණන් වලට ලකුණු ඇත්තෙම නැහැ. ඉංග්‍රීසි දැනුම බොහොම අඩුයි. එහෙමනම් ඉතින් ගුරුවරයෙක් ගෙදරට ගෙනල්ලා ටියුෂන්වත් දෙන්න වෙයි. ඒකනම් හොඳයි. කඩුවෙල බෝමිස්වේද මහත්තයාගේ පුතාණන් ගෙදරටම ඇවිල්ලා ටියුෂන් දෙනවලු. උපාධිකාරීකලු. ගෙදරටම ඇවිල්ලා ටියුෂන් දෙන බව දැනගත්තේ මං අදනේ. ආතාත්තේ. ආ. ඔව් පුංචි අම්මේ. නංගිට හොඳට ඉංග්‍රීසි ටිකක් ඉගැන්නුවොත් හොඳ රස්සාවකුත් හොයාගන්න පුළුවන් වෙයි. නෑ නෑ නෑ. මගේ කිට රස්සාවල් ඕනේ නෑ. ඒ වුණත් ඉංග්‍රීසි ටිකක් ඉගෙන ගත්තොත් කෝකටත් හොඳයිනේ. එහෙමනම් ඉතින් අද මේ ගැන කතා කරගත්තා නම් ඉවරයිනේ. හ්ම්. අනේ කෙල්ලේ මට කෝල් එකක් අරන් දෙනවද? මොකද නම්බර් එක? වෙනද ගන්න නම්බර් එකම තමයි. හලෝ. සුමල් call for you. හලෝ සුමල්. ආ රාධික. මගේ ඔළුව කැක්කුමයි. අද වැඩ කරන්න බෑ. අද මං half day දාලා ගෙදර යනවා. ආ එහෙනම් මං එන්නම්. ඔයා ලෑස්තිලා ඉන්න. අයියෝ ඔයා කරදර වෙන්න එපා. මං බස් එක යන්න. නෑ නෑ මට කරදරයක් නෑ. මං එන්නම්. හා එන්නකෝ. හරි ඕකේ.
ගන්නවා අපි දෙන්න. අයියෝ. අයියෝ. නංගි මම මේ කියන දේ කාට එක්කවත් කියන්න එපා. මොකක්ද අක්කේ? මම මේක නංගි එක්ක කියන එක හරිත මන්ද. අපි දෙන්න අතර කිසිම රහසක් නැති බව අක්කා දන්නවනේ. කියන්න අක්කේ කියන්න. නංගි මං අදවස වැඩ ඇරිලා එනකොට අම්මයි උපාලි මාමයි තාත්තගේ අතට අහුවෙච්ච දවසක මේ ගෙදර මිනි මෙරුමක් වෙයි. මට බය ඒකයි. ඔය උපාලිය ගැන මතක් වෙනකොට මගේගේ මාළු නටනවා. තාත්තගේ අනුකම්පාව තමයි මේ සේරටම මුල. ඒ වුණත් නංගි පුංචි අම්මා දැනගන්න ඕන නේද හරි වැරද්ද මොකද්ද කියලා. අනේ මන්දාක්කේ මට නම් මේ වහල පිස්සු හැදෙනවා. අද අපි ඉගෙන ගනිමු සරණාම් පද ගැන. සරණාම් පද වලට ඉංග්‍රීසියෙන් කියන්නේ ප්‍රොනවුන්ස් කියලා. හරි? ඔව් සර්. හොඳයි. නාමයක් වෙනුවට යොදන නාම් පද වලට අපි කියන්නේ සර්වනාම කියලා. තේරුණානේ? ඔව් සර්. කුමාරි, සර්වනාම වලට ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ pronouns. හරි. වරදවා තේරුම් ගන්නපා. හරි හරි මල්ලි කියන දේ මට තේරෙනවා. අන්න අන්න අක්කට වැරදිච්ච තැන. ගෑනු ළමේ තනිපංගලම ඉලන්දාරික්කේ කොහොම ඉන්නකොට මොනවද සිද්ධ වෙන්න බැරි මං අහන්නේ. අනික ආවට ගියාට ওই විදිහට ඉන්නකොට රට්ටු කයි කතන්දර කියන්නේ නැද්ද? මං කියන දේ අහන්න මල්ලි. ওই ඉංග්‍රීසි ගන්න ළමේ අපි දන්න කෙනෙක් නේ. මං ওই ගැන වචනයක් කතා කරන්නේ. ඕන කිංගිඩියක් වෙච්චද? ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්නකොට ඉංග්‍රීසි පාඩමට සිත යොමු කරන්න ඕන. ඔයාගේ හිත තියෙන්නේ මෙතන නෙමෙයි. වෙනස් තැනක. හරි අපි බලමු. අයියෝ රාධිකා දුවට විහිළුවක්වත් තේරෙන්නේ නැහනේ. අංකල් මට ඕන නැති විහිළු කරන්න එන්න එපා. එහෙමද? මල්ලි මෙහාට ආවට පස්සේ මෝලේ වැඩ ටික පිළිවෙලකට කෙරෙමු. ඒක මට ලොකු සැනසෙල්ල. අයියාගේ මොකද මගේ මොකද? මේ ව්‍යාපාර දියුණු කරගන්න එක තමයි මගේ කැමැත්ත. ඒක මගේ යුතුයකම. ඒක මං ඉහැලින්ම කරනවා අයියේ. අයියේ මට ආද වරුවක් නිවාඩු ගන්න බැරිද? ඒ මොකද මල්ලි? මගේ මේ පීන සමාරුවට බෙහෙත් ටිකක් ගන්න. මරදානට ගිහින් එන්න. මං දන්න කියන වෙද මහත් එක්ක ඉන්නවා. ඒකයි. අපෝ පීන සමාරුවේ. නියම විදෙක් ඉන්න මේ ළඟ. නවගමු. එක බෙහෙතෙන් සනීප කරන්න. මං එක්කන්න. නෑ අයියේ. මට ඉතින් ඒ පුරුදු කෙනානේ. මං එහෙම ගන්න. හොඳයි හොඳයි. මල්ලි කැමැත්ත.
Bye. මේ මිස්ටර් මං ආවේ තමුසෙ හම්බ වෙන්න. ඇයි? ඔයා කවුද? මං කවුද ආවේ මොකටද කියලා මෙතන කියන්න බෑ. මේ පොඩ්ඩක් කතා කරන්න පුළුවන් තැනකට යන්න. යම්. මං රාධිකාගේ මාමා. මට රාධිකාගේ මාමා කෙනෙක් ගැන කියලා නෑ. ඒක මට ප්‍රශ්නයක් නෙවෙයි. තේරුණාද? මං කොටින්ම කියන්නම්. තමුසේ රාධිකා එක්ක තියෙන සම්බන්ධය අදම නතර කරන්න ඕනේ. රයිට්? ඇයි තමුසේ මට තර්ජනය කරනවද? තර්ජනයක්? ඔව්. එහෙම හිතුවත් කමක් නැහැ. මේක මං තමුසේට දෙන ෆස්ට් ඇන්ඩ් ලාස්ට් චාන්ස් එක. රයිට්? හොඳයි. රාධිකා එක්ක තියෙන සම්බන්ධය මං නතර නොකළොත්? එහෙමනම් වැඩේ තුරද ගියයි. එච්චරයි මට කියන්න තියෙන්නේ. ආයිබන් කිව්වා. සන්තෝසයි පෙම්මතත් එක්ක මෙහෙම ඉන්න වෙලාවක හම්බෙන්න ලැබීම ගැන. ඒ ටන්නල ඉන්න බැරි වෙච්ච එක ගැනයි කනගාටුව. උපාලි, ඔබ මං කවුරු කියලා හිතාගෙනද කතා කරන්නේ? උපාලි? රාධිකා, ඔබට මොහොතකට අමතක වුණාද මම උඹේ මාමයි කියලා? මාමා? ඔබ කොහේ ඉන්න මාමා කෙනෙක්ද? ඔබ මහා වනචරේ. මං තේරම තාත්තට කියන්න. රාධිකා, මේ කට වැඩි පරබැල්ලි. උඹලා තාත්තට කියලා මට මක් කරන්නද?
මාව එල්ලන්නද? මං ඔබල තාත්තට ගරු කරනවා එච්චරයි. ගමු ගිහිල්ලෙද්දි පයල ඉස්සලා බස් එකෙන් වැටුණා. සුළු තුවාලයක්. එච්චර අමාරුවක් නෑ. අනේ ඇත්තටම මල්ලි කරගන්න දේවල්. කොයින් ගියේ ඇති? යන් ගෙට. යන්. රාති දැන් මොකද ගෙදර තත්තේ? මිනිහා බෑන්ඩේජ් දාගෙන ප්ලාස්ටර් අලෝගෙන ඇඳට වෙලා ඉන්නවලු. දවස් දෙකක් තිස්සේ ඇඳට වෙලාලු. මන්නන්ට මහැටවත් දැක්කේ නැහැ. රාදි මිනිහා ගෙදරට කියලා නැද්ද? මිනිහා කියලා තියෙන්නේ බස් එකකින් වැටලා තුවාල වුණයි කියලා. මට නංගි කිව්වේ. ඔයා තුන්දෙනෙකුට තුවාල වෙන්නේ ගහපු හැටි දැක්කහම මට හින්දි ෆිල්ම් වල අජේ දේවගන් මතක් වුණා. කාටද ආඩම්බර? දෙවෙනි මං කොහොමද දැන් අරකට මූණ දෙන්නේ? ඒකගේ ඇස් පනා පිට වීරයෙක් වගේ හිටපු මං දැන් අතපය කඩලා දාපු අප්පගාතෙක් වගේ. ඇයි මං මේ තත්ත්වයට පත් වුනේ? උපාලි? ආහා. මං වට වෙනුවෙල් ගැට් ටිකක් හදාගෙන ආවා. ආ බොන්න. මං නිසා ඔයා මෙච්චර කරදර වෙන්න ඕනේ නැහැ. මොන කරදරයක්ද? ඉන්න මං පොවන්න. යන්නම් උපාලි. තව ටිකක් ඉන්නකො සෝමි. ඔයා මල් ළඟ ඉන්නකොට මගේ ලෙඩ නිකම්ම සුව වෙනවා. ඒක මම දන්නවනේ.
ඒත් අයිය මේ පැත්තට ආවොත්. එන්න කලින් පත්‍රයක ඉල්ලුම් කළා තිබුණා බිල්ඩින් සුපර්වයිසර්ස්ලා ගන්නවා කියලා. ඉතින් පඩියත් රුපියල් 10000න් පටන් ගන්න. මට ආදී කොන්ත්‍රාත් සමාගමෙන් රෙජිස්ටර් ලියුමක් ආවා. මාව රස්සාවට තෝරගත්තා කියලා. අපිට පළවෙනිදා වැඩ බාර ගන්නද? හැබැයිද? කොහෙද වැඩ කරන්න වෙලා තියෙන්නේ? බණ්ඩාරවෙල. බණ්ඩාරවෙල. අයියා මුකුත් හිතන්න එපා. මං යන්නේ මගේම දියුණුවටනේ. ඇරත් මං ගියා කියලා අයියලා අක්කලා අමතක කරන්නේ නැහනේ. ඒක මං දන්නවා. ඒත් මල්ලි අපේම නෑදෑයෙක් වගේනේ. මල්ලි අපිව දාලා යනවා කියලා හිතනකොට ඒක දරා ගන්න බැරි වෙනවා. මං අයියලාව දාලා යන්න තුන් හිතකින්වත් හිතුවේ නෑ අයියේ. මර්ධින මල්ලිගේ දියුණුව තමයි අපේ දියුණුව. කමක් නැහැ. මගේ උණුසුම් සුබ පැතුම්. කාටවත් වැඩිය දෙන්න පහුගිය දවස් ටිකට පුදුම විදිහට ලං වුණා. එකයි නකෝ. මල්ලි දැන් මේ ගෙදර මගුල් සක්කලක් වෙලා. බාල දූට ගෙදරටම මිනිහෙක් ගෙනල්ලා දීලා. ලොකු දූ පාර පාරක් ගානේ රස්තිය අධිකාරියෙක් එක්ක රවුම් ගහනවා. විලජ්ජාවක් ඇද්ද මං අහන්නේ. විලජ්ජාවක් ඇතු කොහොමද දෙයියනේ මේ ගෙදර ඉන්නේ? මොකද්ද මල්ලි ලොකු එකී කියන කිව්වේ? ඒව ගැන දැන් කතා කරලා වැඩක් නැහැ. මෙච්චර කාලයක් කොළඹ රටේ කරක් ගහලා තියෙන්නේ. මිනිස්සු එක්ක නටන්න. දෙවියන් බලලා මම මගේ ඇස් දෙකෙන්ම දැක්කා. ගිය සතියේ මම මගේ ඇස් දෙකෙන්ම දැක්කා කොල්ලෙක් එක්ක රවුම් ගහනවා. මම බොරුවක් කියනව නෙවෙයි. මම මගේ ඇස් දෙකෙන්ම දැක්කා. ඇයි මල්ලී මට මේව කලින් නොකිව්වේ? එහෙම කිව්වනම් තවත් පටුන්ගේ මූණ බලාගෙන මේ ගෙදර ජීවත් වෙන්න බෑ. දැන් මට කාර්යයක් නැහැ. ඇයි හොඳයි අත්‍යාගෙන මට මේ ගෙදරින් යන්න පුළුවන්. මම මේ ගෙදර හෙටත් එක්ක ඉන්නේ තව දවස් 3යි. ඒ දවස් 3ත් ඔය විදිහට ගෙවිලා ආවේ. මල්ලි මං අද ලොකු එකේ ගෙදරම හොඳ වෙන්දක් කතා කරන්න. එක්ක ඒකි නැත්තම් මම. අක්කේ මේ මම මේ ගෙදරින් දවස් 2 3ට ඕව අහලා ප්‍රශ්න ඇති කරගන්න එපා. එහෙම වුණොත් ආයිමත් මම මේ ගෙදර පස් පහ ගන්න නැහැ.
අද ඔයා එක විදිහක්. ඇයි ඔයා එහෙම කිව්වේ? නෑ මට හිතෙනවා ඔයා මට මොන හරි හංගනවා කියලා. රාදි ඔයාගෙන අපේ මමීට ආරංචි වෙලා තියෙන්නේ. මොනවා? ඒ කොහොමද? අපෝ නෑ. මමී කියනවා මම මෙච්චරම සන්තෝෂයෙන් ඉන්නේ ගෑනු ළමෙක්වත් යාළු කරගෙනද දන්නේ නැහැ කියලා. ඉතින් ඔයා මොනවා කිව්වේ? මම මොකුත් කිව්වේ නෑ. මමී කියනවා ජීවිතේටම කසාද බඳින්න එක වතාවක් ඉඳා හොඳ ගෑනු ළමෙක්ව යාළු කරගන්නලු. ඉතින් මං කිව්වා මමී හොයන જાති කෙල්ලෙක් මට දැන් හම්බ වුණා කියලා. මමීට හොඳටම හිනා. මගේ ප්‍රොමෝෂන් එක හරගිය ගමන්ම මං ඔයාව ඉක්මනටම මැරි කරනවා රාධික. ඇත්තමයි. මමත් ඒ දවසේ නිකන් හීන බල බලා ඉන්නේ. ආසෝමේ. ආබා. උඹ මෙච්චර දවසක් පේන්නේ හිටියේ නැත්තේ තවත් රට රාජ්‍යයක සවාරියක්වත් ගියාද? උඹට ඉතින් අල්ලපු යටේ ඉන්න අපිව පෙනේවියයි. ගෙදරට ආපු එකත් එක්ක මගුල්නටත්ද? මොකද්ද බොලේ කියපු කටහිරිච්ච කතාව? කැපි බලන්ටයි පාර. ආබා. උඹේ ඇස් නොපෙනුනට මගේ ඇස් හොඳට පේනවා. බාරු පාලියද මොකද්ද කියන එකත් එක්ක දවල් නන්නානිකම් මං දැක්කේ නෑ කියලා හිතුවද? ආරහින්සක ගිල්බර්ට් අයියා මේව දන්නවනම් එහම උඹ පතුරු ගහයි. මං මොනා කරා මොකද බොලේ? තොගේ මිනිහව ඩුබෑ ඇරලා තෝනන්න නාටකම් මං දන්නේ නැහැ කියලා හිතුවද? අනේ අනේ පළෑ යන්න. බෙහෙටි මං නොදන්නා. අනේ පළෑම් බයි යන්න. ආව මෙතන දැනුම් තුකන් දෙන්න. මාරිබ පළෑම් ගෙට. අද මම මේකට හොඳ වෙන්නත් කතා කරලා ඉන්න. අනේ රටින්ගේ කතා අහගන්න. අනේ පළෑම් යකෝ යන්න. මෙතෙන්ට ආවා. ආ උඹමට කරයි. උඹත් මට කරයි. අනේ නිකන් පළෑම් බයි යන්න. පළෑම් යකෝ යන්න. ආවා මෙතන. පාලි මාමි මොකද්ද ඔයාලට වෙලා තියෙන්නේ? ෂා. ඔයා දැන් හරි ලස්සනයිනේ. මං ඔයාගේ ලස්සන බැලුවේ. අනේ මේ මම මුරුන් ගත්ත තියන්න හදන්නේ. අනේ නෑ කෙල්ලේ. මට හිතෙනවා ඔයාව අල්ලලා ඉඹ ගන්න. මාමි ඔන්න මං අම්මට කියනවා. අම්මට? එහෙනම් අම්මා මාව එල්ලයි. මෙන්න මෙහාටනේ. අද උපාලි මාමා අලුත් රස්සාවක් හම්බෙලා යනවනේ දුවේ. ඉතින් අම්මා එමායි කිරිබට්ටියක් හදලා පොඩි සංග්‍රහයක් කරන්නයි බලන්නේ. මම යනවා. බලන්න මෙච්චර කාලයක් නෑදෑයෙක් වගේ ගෙදරුණු මිනිසයා යන දවසත් මේකිට ගෙදර ඉන්න බැරි හිටි. අනේ මන්ද අක්කයි අයියයි මන් නිසා නිකරුණේ මහන්සි වෙනවා. මේ මොන මහන්සියක්ද මල්ලියේ? මල්ලි වෙන් වෙලා යන එක අපිට ඉවසන්න බෑ. ඒ වුණත් මල්ලිගේ දිනුව අපේම දිනුව කැටයටයි අපි සලකන්නේ. නේද සෝමි? අනේද කියන්නේ. මල්ලි දැන් කී බස් එකේද කොළඹ පිටත් වෙන බලාපොරොත්තු වෙන්නේ? දැන් ඉතින් පැයෙන් පැයට ඕන තරම් බසස් තියෙනවනේ. ඒක හැබැයි. මං එන ලාස්ට් වෙන්නම්කෝ. කිරිබතේ දෙන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. මල්ලි ලෑස්ති වෙන්නකෝ. හොඳයි. අනේ ඇත්තට පිටස්තරේ කළත් අපේම කෙනෙක් වෙච්ච හැටි නේද?
බාඳෙන්නම් මාමේ මුකුත් කරන්න එපා. අනේ මාමේ. අනේ මාමේ නික්. Hehehe.